ඇඟිලි තුන නමා ගන්න ඕනේ. නමාගෙන මේ ඇඟිල්ල එක තියෙන්නේ. මේ ඇඟිල්ල දෙක මෙන්න මෙහෙම තියන්න ඕනේ. මේ ඇඟිල්ල නැමෙන්න ඕනේ. මේ නියපොත්ත තියෙන ටික මෙහෙම යටට. මෙහෙම නෙමෙයි. අත ගද කරලා තියන්නේ මෙන්න මෙහෙම නැවෙන්න ඕනේ. මෙහෙම රවුම් විදියට ඇඟිල්ල තියෙන්න ඕනේ. මෙහෙම. ඊට පස්සේ පොඩි පතුරු ටික තියාගන්න ඕනේ. Tamanට දකුණු අත නම් හුරු දකුණු අත පැත්තෙන් නැත්තම් වම් අත පැත්තෙන් තියාගන්න ඕනේ. ඊට පස්සේ නිතරම පොඩි පතුරු ගන්න ඕනේ. මේ බඩ පැත්ත තියෙන්නේ. මේ ගහට තිබුණු පැත්ත. ඒ පැත්ත තමයි මේකේ උඩට තියන්නේ. මේක ඇකිලෙන්නේ මේ පැත්තටනේ ඒකින්ද. මේ පැත්තට පුරවන්නේ කොයි වෙලාවකවත්. මේක එතකොට යටට ඇකිලෙන්නේ. එතකොට මේක තද වෙලා තියෙන්නේ නැහනේ. ඊට පස්සේ මෙන්න මේ විදියට අපි මුල පුරනකොට මෙහෙම අඟල් භාගයක් කාලක් විතර එළියට තියන්න ඕන පළවෙනි එකේ. ඊට පස්සේ මේක ගොඩක් දිගයිනේ. දිගින්ද මෙහෙම ගිල්ලෙන්ම කැඩුවා. ඊට පස්සේ ආපහු ඒ උඩින් තව එකක් තියුවා. මේ විදියට. දැන් අපි මෙතන දැන් හතරක් වගේ වැටුණනේ. ඒ වැටුණාට පස්සේ මේ කට පිය වෙන ගානට විතරයි පුරවන්නේ. මේක පිය වෙන ගානට විතරයි පුරවන්නේ. ගොඩාක් පුරවන්නේ. ඔව් මෙන්න මේ ගානට පුරවනවා. දැන් මෙතන ගොඩක් පිර වුණොත් මේක පිය වෙන්නේ නැහනේ. එකතු වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ වගේ මහත කෑලි දාන්න පුළුවන් එතකොට. එහෙනම් අපි මේක පලා ගන්න ඕනනේ. ඊට පස්සේ මේ ඇඟිල්ලේ මෙහෙම එකින් එක පස්සෙන් පස්සට තියාගෙන එන්න ඕනේ. මෙහෙම. මේ එකින් එක මගේ ඇඟිල්ල යන දිහා බලන්න. මේ විදියට එකින් එක තියාගෙන එන්න ඕනේ. පොඩි ඝන වැඩි. මෙහෙම. මේ මගේ ඉංග්‍රීසි දෙකේන විදිය බලන්න. මේ විදිහට තියාගෙන ඇවිල්ලා මෙහෙම අතින් තද කරගෙන යන්න ඕන. එතකොට මේ ඇතුළට හොඳට ෆිට වෙනවා. කෑලුව වැඩි. මේ අර ඝන වැඩි. ඊට පස්සේ මේ වැඩිපුර තියාගත්ත ටික තියෙනෝනේ. මේ ටික මෙතනින් ටිකක් හන්දි කරලා මේක කපලා දාන්න ඕනේ. අර එක මූලික හරියට එකට පේන්න ඕන හින්දා තමයි වැඩිපුර ටිකක් තියාගත්තේ. මේ පොඩි පතුරු ටිකක් දැන් අපි මෙහෙම තියාගෙන ඇවිල්ලා මෙතන මේ අවසාන කෙලවර තියෙනෝනේ. එතෙන්දී අපි මේ දිගපටියක් තියාගන්න ඕනේ එළියට. අනිත් කොපුව සම්බන්ධ කරලා. ඔව් අනිත් කොපුවට සම්බන්ධ වෙන්න. ඊට පස්සේ මෙතන මේ අර අනිත් කොපුව දැන් අපි මෙතන එකතු ජොයින්ට් එකක් තියෙනෝනේ. මේ ජොයින්ට් එක හදාගන්න මෙන්න මෙතන කපනවා මෙන්න මේ වගේ කැපුමක්. මේකට කියන්නේ වාණ්ඩුව කපනවා කියන. මෙන්න මේ හැඩේ කැපුමක් තමයි කපන්න ඕනේ. මේක දෙපැත්තෙන්ම මේ විදියට කැපෙන්න ඕනේ. මේ වගේ කෑලි දෙකක් තමයි දෙපැත්තෙන් කැපෙන එක කපනකොට මෙහෙම කතුර මෙහෙම තියන්නේ නැහැ. මෙන්න මේ හැඩයට කතුර පැත්ත තියලා මේ හැඩයට කැපෙන්න ඕනේ. මේක අඟල් එකමාරක් විතර දිගට කපන්න ඕනේ. ඊට පස්සේ අපි වාන්දුව කපලා ඉවර වෙලා දැන් මේ කොපුවෙත් අපි මොන පැත්තේ ඉස්සරහට දාන්නේ? අඟිල්ල දාන්න මහත පැත්ත. මහත පැත්ත මෙන්න මේ විදිහට අර වාන්දුව කැපිච්ච කොන තියෙන්නේ. මේ කොනට එනකන් අපි දාන්න ඕනේ. ඊට වඩා දිගට දාන්නේ එතකොට මේ යටින් කොපුව එළියට පනිනවා. ඒක හින්දා. ඊට පස්සේ ආයෙමත් මේ විදිහට මේක ඇතුළට පුරවගෙන යනවා. අනිවාර්යෙන් මේ කොපුව අවසානයේදී දිග පටි කෑල්ලක් එළියට එන්නම ඕන. අනිත් කොපුවට සම්බන්ධ වෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේකේ වාංගුව කපනවා.
අනිවාර්යෙන් මෙහෙම අතින් තද කරගෙන යන්න. මේක කිය අර පොඩ්ඩක් කාලා මේ කොපුව ගාන වැඩි. වෙලාමදීනේ. මේ පොඩි පතුලේ මේ ඝන වැඩිනේ. ආ පොඩ්ඩක් හීනියට ගන්න කොපු මේ පොඩි ගන්නකොට. නිතරම වාංගුව කපලා අවසන් වුණේ මෙතනනේ. මෙතෙන්ට තමයි මේ කොපුව එකතු කරන්නේ හම්බේ. මේ වාංගු කැපෙන ඒවත් එවෙලෙම මේකට පුරවන්න. නැත්නම් කෝටු දෙක තුනක් හදනකොට මෙතන නිකම්ම පොඩි පොඩි කෑලි එකතු වෙනවා. මේ විදිහට. දැන් මම ඇඟිලි දෙක තියන්නේ මෙහෙමනේ. පොඩි වතුරක් තියෙනකොට ඇඟිලි දෙක තියන්නේ මෙහෙම. මේ නිතරම මගේ මහපට ඇඟිලි ඉස්ස වෙනවනේ. ඊට පස්සේ මේක තද කරව ගමන් මේ ඇඟිල්ල ගන්නවා මෙතෙන්. ඔව්. මේ ඇඟිලි දෙක තද කරගෙන තමයි මේ ඇඟිලි තියන්නේ. Tamanට අමාරු නම් මේ ඇඟිලි දෙකෙන් මෙන්න මෙහෙම මේ ඇඟිලි තුනක් තියාගන්න. මේ මැද ඇඟිල්ලත් යතර කමන්නේ. අනිත් ඒ ඔක්කොම දාගෙන මේ කොපුව මෙහෙම ඈඩ් කරන්නේ නැහැ. මෙහෙම තියාගත්තයි කමක් නැහැ. සාමාන්‍ය අර හීන් කොපුවක් එහෙම හන්දි කරනකොට ඇඟිලි දෙක තුනක් දාගන්න බෑනේ මේ ඇතුළට. ඒකෙන් තමයි මේ ඇඟිලි දෙක දාන්නේ. මෙහෙම තියාගත්තොත් කමන්නේ Tamanට ඇඟිලි දෙකෙන් අමාරු වුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ ඇඟිලි ටිකෙන් තද කරගන්න ඕන. ඊට පස්සේ දැන් මෙහෙමනේ මම ඇඟිලි දෙක තියාගත්තේ. ඊට පස්සේ මේ ඇඟිල්ල තියෙනෝනේ. මේක මෙතනින් අරන් මේ පැත්තෙන් ගන්න. මහපට ඇඟිල්ල එහෙම තියාගෙන මේ විදිහට. ඊට පස්සේ මේ අතින් උත්තරලගෙන මෙහෙම ඇතුළට පුරවපුව ටික තද කරගෙන යනවා. ඒක ඕගොල්ලෝ කරන්නේ මේ මෙතන ඉඳලා කොපුවක් හන්දි කරන ඕනේ. හන්දි කරලා ඉවර වෙලා කොපුවක් අවසානයේදී මේ ඇඟිල්ල තියලා මෙහෙම තද කරගෙන යනවා. ඊට පස්සේ ආපහු අනිත් කොපුව අරන් හන්දි කරලා එහෙම තද කරනවා. ඊට පස්සේ මේ පෙතිකෝටුව තියෙනෝනේ මේක දිග අඟල් 42යිනේ. මේ පෙතිකෝටුවේ මේ මූණට තියෙන්නේ. මේ මූණතට තියන්න ඕනේ මෙතෙන්. ඊට පස්සේ මදීනේ. ඊට පස්සේ අපි ආන්නෝ කපනවා. ආපහු. මේ අතට තියාගන්න. නැත්නම් පොඩ්ඩක් මහත වැඩි. නිතරම ඔයගොල්ලෝ වාන්දුව දැන් කැපිලා තියෙන්නේ මෙතන ඉඳලා මෙතෙන්ටනේ. එතෙන්ට විතරයි දාන්නේ. මෙහෙට දාන්න එපා. මෙහෙට දෑවට පස්සේ යන්න බලන්න වෙන්නේ. එතකොට අර මේ ජොයින්ට් එක ගැලවෙන්න බලන්න. මෙතනින් මේක අකුල ගන්නකම් විතරයි තියෙන්නේ. මේක වේරුණාට පස්සේ හරියි. නිතරම ඉංග්‍රීසියට යන දිහා බලන්න. දිග වැඩි කෑලි විතරයි අර කඩන්නේ. හොඳේ. මහත වැඩි කෑලි කළා. පස්සේ මෙහෙම ඉන්න තියෙන. මෙහෙම තද කරා. නිතරම ඕගොල්ලෝ පෙතිකෝටුවට වඩා දිගට හන්දි කරා. දැන් මම දිගට හන්දි කරලා තියෙන්නේ. දැන් අතනින් තියුවා අඟල් 42කට වැඩිය ටිකක් දිගට හන්දි කරා. ඊට පස්සේ ඕගොල්ලෝ මේ කපනකොට පෙතිකෝටුව අතෙන්ට තියලා පෙතිකෝටුවයි මේ හදපු කූරයි දෙකම අල්ල ගන්නවා.
නැත්නම් එකක් අල්ලගත්තොත් මේ කෝට්ට දිග කොට වෙන්නේ නැහැ. අඟල් 42කට වැඩිය. මේ විදිහට අල්ලගෙන මෙහෙම කපන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන ඕනේ මේ කෑල්ල. මේ කෑල්ලේ මෙහෙම අරගෙන පැත්තකින් තියෙනවා. ඒකට තමයි මෙන්න මේ කෑල්ලක් හදලා තියෙන්නේ. ඊට පස්සේ මේ දිගට හදලා කැපුවනේ අපි. මෙතන ඉඳන් ආපහු ඊළඟ එක හදන්න පුළුවන්. එතකොට නිතරම අර මුල පුරනකොට වැඩියෙන් තියන්න ඕන නැහැ. මුලට කැපිලා නේද? ඔව් මෙතනින් මුලට කැපිලා අර අඟල් 42කට වැඩිය දිගට හන්දි කරා. මේක හන්දි කරවන්නේ හන්දි කරවන්නේ මෙilla තියෙනවා. ඔය වැඩි ඒ ටික හන්දි කරලා පටන් ගන්නනේ. අර්ථදයක් ගන්නවා. අර පොඩි කැලි ගේලා නැති මොකද? පොඩි කැලි ගේලා නැති. ඉවෙන් මේ කොපුව නැගෙන්නේ. ඒක ගේලා නැහැ. ඒක හැම වෙලාවෙම උතර තියාගන්න. එහෙම නැති වුණොත් ඒක රෝල් වුණොත් ඇතුළට දාලා පුරවන්න බැරි. අපිට ඕන විදිහට අර එකක් පොඩි කරගෙන ඉඳලා හදන්න බෑ. පොඩි කැලි වේලෝ. ඒ නිසා ඒක හැම වෙලාවෙම වහලා තියාගන්න ඕන. වේලෙන පරිසරයක් නැති. ඒක එකක් ඊපස්සේ කොපු ටික වේලෙන එක පාලනය කර කර තමයි වේලන්නේ. ඕනවට වැඩි වේලුණොත් අර දිග හැරලා බෑ දෙක කැඩේ. වේලා වැඩි. ඒ නිසා ඒකත් පොලිතින් වලින් අර එළිය තියෙනවා බලනවා ඒ ගානට වේලාද නැද්ද කියලා බල බල තමයි ඒක කරන්නේ. ඕනවට වැඩි වේලෙන විදිය පහළ තියෙනවා. අනිත්‍යවත් ඕනවට වැඩි වේලෙනවා. කරකම් මොකක් හරි අමතක වීමක් වෙලා වේලෙනවා. මෙහෙම දිගාරින්න බෑ. ඒකට ටක් ගාලා කැඩේ. මොකද කරන්නේ? පින්නේ තියෙනවා. පින්නේ තියෙනවා. දෙයක් තමයි. ඒක එහෙම නොවෙන්න වැඩ කරන්නේ. මේක තමයි තියෙන්නේ. මොකුත් වෙන්න බෑ. ආයෙම වෙන වෙන දේවල් කරන්න බෑ. හැබැයි මොකක් හරි උක්ම දෙන්න වතුර ටිකක් කියලා ආයෙ උතල තියන්නේ. ඒක හොඳ ක්‍රමයක් නෙවෙයි. එතකොට අර අප්පා කැලේ හැදෙන ඒ වගේ දේවල් එන්න පුළුවන් වතුරත් එක්ක සිස්ටර් වෙනවා. ඒක හොඳම දේ ඒක පාලනය කරගෙන තමන් බලාගෙන වැඩ ටික කරනවා. කොපු ටික ඒ ගානට වේලෙනවා. කොපුවක් වේලිච්ච ගාන බලාගන්නේ මේ ගානටවත් ඇකිල්ලක් තියෙන කට හේතු. ඒක මේ ඒක ඇවිල්ලා වේලෙන කාරණා මොකද්ද? ඇතුළට ගිරෙවුවා පස්සේ ඉබේම මේක අල්ල ගන්නවා. පොඩි ටික තද කර ගන්නවා මේ දෙල්ලෙම. අපි මේක අල්ලගෙන තියාගන්න නැහැ නේ දිගටම. තියලා හන්දි කරලා අපි දැනගෙන මෙහෙම තියුවාම පස්සේ මේ මොහොතේම මේක අල්ලගෙන තියෙන්නේ මේ දෙපැත්තේ පිට කොපුව. ඒක තමයි වෙන්නේ. ඒක ඊට පස්සේ ආයෙ හෙට උදේට ඇවිල්ලා ඔබ තව වැඩක් කරනවා රෝල් කරනවා ඒක. බඩ හැමරේ කියලා කියනවා. එතනින් තමයි මේ process මේ ක්‍රියාවලිය ඉවර වෙන්නේ. ඊට පස්සේ වේලන්න ඕන 14ක් වෙනවා. දැන් අපි කතා කරා ගහ කපන විදිහ. නේ පළවෙනි මේක ගහ කැපීම. මේ වීඩියෝ පියවර ටික මතක තියෙනවා. මතක තියෙනව කොහොමද ඒවට හරි විදිහට කියා ගන්න පුළුවන් වෙනවා. ගහ කැපුවා හරියට ඒ විදිහ ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ සෝදල කිරිසුදු කරගත්තා. ඊළඟට කුරුට්ට හීරුව පිටපොත් අයින් කරා. නැත්නම් පිටපොත් අයින් කරා නැත්නම් කුරුට්ට හීරුව එක කර ගන්න ඕන. ඊළඟට මේ පැත්තේ ඒක වෙනම දැනකට ගෙනල්ලා ලෙලි ටික අයින් කර ගන්නවා. කොපු සහ පොඩි විදියට කොපු අයින් කරන්නේ කොතනින්ද? පොඩි අයින් කරගන්නේ කොතනින්ද? ඒක දැනුම තියෙන්න ඕන. ඊළඟට කරන්නේ හන්දි කරනවා. හන්දි කරනවා. ඉබ වාන්දු කැපීම ඔය කියලා දීපු ටික හොඳට ඔළුවේ තියෙනවා. ඔය දැන් ඒකේ තව එක පියවරක් අපිට තියෙනවා රෝල් කිරීම කියන එක. අද පුරුදු ටික හදලා ඉවර වෙලා රෝල් කිරීම කරන්නේ ඊළඟ දවසේ. එතකොට මේක හැදෙන තවදුරටත් වතුර වේලි ගිහිල්ලා මේ පිටපොත තවත් ශක්තිමත් වෙනවා. ශක්තිමත් වෙලා මේක අල්ල ගන්නවා. ඔය අතරේ අර පුරෝපු කෑලි සමහර ඒවා උඩට මතුවලා තියෙනවා. දැනුත් අරගෙන බලුවම පේනවා අර පිට දෙල්ලට වඩා මේක ඇවිල්ලා තියෙනවා. දැන් ඕක වේලෙන් හෙට උදේ වෙනකොට ඕක තවත් උඩට එනවා. වේලෙනවා. එතකොට හෙට උදේ අපිට අර බඩ ඇවරීම කියන එකේ තේරුම තමයි මේක රෝල් කර කර අර තියෙන කෑලි තවත් ඇතුළට දාලා හදලා තියෙනවා. ඒ වෙලාවේ කට සම්පූර්ණයෙන් පිය නොවී තියෙන්න පුළුවන්. දැන් කට පියරිච්ච කියලා ගිරෙව්වම පස්සේ කට ඇදෙන්නේ දෙන්න තියෙනවා. මේ වගේ කොපුවක් කරන් ගිරෙව්වම කට ඇදලා තියෙනවා. හැබැයි වේලෙනකොට තෙතගතිය අඩු වෙනකොට ඔය කට ඉබේම වැහෙනවා. හෙට උදේ වෙනකොටත් වැහෙන්නේ නැති බඩ අමරකොටත් වැහෙන්නේ නැති සමහර බඩ අමරලා තවත් දවසක් විතර තියෙනකොට අයිට් රෝල්. බඩ ඇවරීමේ මොහොත හරිය වැදගත් වෙනවා. ඒක වේලෙන්නේ නැති දැන් පරිසරයේ දෙකයි ඒවයි මේවයි දැන් හෙට උදේ වෙනකොටත් මේ හොඳට වහින කාලෙකුණියක් තියෙන්නේ. එහෙම වෙලාවට අපි උදේ පාන්දරේ බඩ අමරන්න ගත්තට වේලිලා මාත්. එහෙනම් මේක නවත්තලා තියලා 10 විතර වෙනකම් පරක් කරනවා. එහෙම කළා අර වේලීම ඒ ඔක්කොම ටික ඉගෙන ගන්න. ඒ වෙලාව තමයි රෝල් කරොත් මේක හරියන්නේ. එහෙම නැතුව තව දෙකකින් පැයකින් විතර දැන් රෝල් කරනවා මේක අපිට ඉක්මනට කරගන්න ඉක්මනට වේලා කණේට ගෙනියන්න ඕනේ. එහෙම හරියන්නේ. ඒ වේලත් එක අයින් වෙන්නේ මේ කාර්යය අනිවාර්යෙන් එකට දෙන්න ඕනේ. මොකද ඔක්කොම අවබෝධය ඇතුව වැඩි කරනවා. දැනට මේ දැන් තමයි හැමෝම හන්දි කරලා ඇති ඉන්නේ. හන්දි හන්දි නේ. දෙවි අරගෙන තියෙනවා පොඩි ටිකක් තරම් දෙන්න. ඒ වගේ දැන් කරපු
පළවෙනි ලෙඩි කෑල්ල වෙලා ඇති එක ලෙඩි කෑල්ල කන්දි කරලා තමන් මේස ඉස්සරහින්